වෙනද වගේම තත්ත්ව සාදරයෙන් පිළිගන්න Thusi Bro YouTube channel එකට ගොඩක් අය මගෙන් අහුව කොහොමද අපි router එකකට Wi-Fi router එකකට connect වෙන්නේ password එකක් නැතුව. ඉතින් මේ ක්‍රමයට අද මම කියා දෙන ක්‍රමයට කියන Wi-Fi hack කියලා නෙවෙයි. මොකද අපි ළඟ තියෙනවා නම් මෙන්න මේ වගේ router එකක්, මේ වගේ පොඩි router එකක් හරි මේ වගේ router එකක් හරි අපි ළඟ තියෙනවා නම් කොහොමද ඒ router එකට password එකක් නැතුව අපේ phone එක connect කරන්නේ. ඒ වගේ මේ වගේ routers නෙවෙයි. දැන් ලංකාවේ තියෙන SLT තියෙනවනේ. SLT වල ඇවිල්ලා මේ connect වෙන wire එකකින් තමයි මේ ඒකට signal එන්නේ. ඒකල තමයි ඒ signal එක තමයි අපේ phone එකට දෙන්නේ. ඉතින් ඒ වගේ router එකකින් කොහොමද අපි Wi-Fi password එකක් නැතුව අපි connect කරගන්න අපේ phone එකට. ඉතින් මම අද මේ වීඩියෝ එකේ කතා කරන්නේ ඒ ගැන. වගේ router එකක් ඔයාලගේ තියෙනවා නම් ඔයාලට පුළුවන් password එකක් නැතුව ඒක connect කරගන්න. ඉතින් අනිවාර්යයෙන්ම මේ දෙයට ඔයා ළඟ මේ router එක අල්ලන්න පුළුවන් සීමාව තියෙන්න ඕනේ. ඒ කියන්නේ මේකේ බටන් එකක් තියෙනවා මේ උඩ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩ බටන් එකක් තියෙනවා. ඔය බටන් එක හරි මේකේ මෙතන බටන් එකක් තියෙනවා. එහෙමත් නැත්නම් අපි ළඟ තියෙන SLT එතන මෙන්න මේ වගේ බටන් එකක් තියෙනවා. ඒ බටන් එක හරි අපිට ඔබන්න ප්‍රෙස් කරන්න පුළුවන් සීමාවේ තිබ්බොත් විතරයි අපිට පුළුවන් වෙන්නේ මේ routers වලට අපේ phone එක connect කරගන්න password එකක් ඉල්ලන්න නැතුව. ඉතින් මම අද ඒ ගැන තමයි මේ වීඩියෝ එකේ කතා කරන්නේ. ඉතින් ගොඩක් අය මගෙන් ඉල්ලුවා Wi-Fi hack ගැන වීඩියෝ එකක් කරන්න කියලා. ඇත්තටම Wi-Fi hack ගැන වීඩියෝ එකක් කරන්න විදිහක් නැහැ. මොකද Wi-Fi hack ගැන වීඩියෝ එකක් මම දැම්මොත් YouTube එකට ඒක YouTube එකේ මට කේස් වෙනවා. YouTube එකේ කියන්නේ YouTube එකේ අලුත් නීතිය අනුව මේ hack කරන දේවල් තව මොනවද එක එක activation code වගේ දේවල් නැත්නම් crack ගැන මේ වගේ මුකුත් videos කරන්න බෑ YouTube එකට දැන් අලුත් නීතිය. ඉතින් එහෙම කරොත් channel එක එහෙම කරොත් ඒ වීඩියෝ එකත් අයින් වෙනවා channel එකටත් මගේ channel එකටත් ලොකු අවුලක් වෙනවා. හරි. එහෙනම් අපි වීඩියෝට යමු වැඩි කතා නොකර. දැන්ම Thusi Bro YouTube channel එක subscribe කරන්න. තාමත් subscribe කරලා නැත්තම් පළල තියෙන රතු පාට button එක. දැන් ඔයාම subscribe කරලා තියෙනවා නම් ඒක රතු පාටින් නෙවෙයි තියෙන්නේ මේක අලු පාටි. රතු පාටින් තියෙනවා විතරක් එකපාරක් ප්‍රෙස් කරලා Thusi Bro YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝට යමු. ඔයාලට දැන් පේන මගේ ළඟ තියෙන router එකේ මම දැන් router එක on කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා ළඟ තියෙන මේ වගේ router එකක් වෙන්න පුළුවන්. එහෙම නැතිනම් මේ වගේ router එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැතිනම් SLT වගේ wire එකකින් connect වෙන router එකක් වෙන්න පුළුවන්. wire එකකින් කියන්නේ ඒ router එකකට signal එන්නේ ඒ wire එක හරහා. ඉතින් ගෙවල් වල ඒ වගේ මේක කම්පැනිස් වල ඒවා තමයි තියෙන්නේ. ලංකාවේ නම් උදාහරණයක් විදිහට ගන්න පුළුවන් SLT ලාගෙත් දැන් මේ වගේ routers එනවා. නමුත් දැන් ගොඩක් වෙලාවට තාමත් ගෙවල් වල තියෙනවා මේ wireless router එක නෙවෙයි wire එකකින් connect වෙලා තියෙන router එක. ඉතින් ඒ on router එක මේකට මේ විදිහට connect කරන්න පුළුවන්. දැන් මගේ අතේ දැන් මේ router එක තියෙනවා. මේ පොඩි router එකක් තියෙනවා. ඉතින් අපිට router එකේ හොඳට බැලුවොත් උඩට බලන්න පුළුවන් උඩ පැත්තට එන්න සඳහන්ලා තියෙනවා. මම මේක කොහොමද මේ පැත්ත ඔයාලට බලන්න පුළුවන් හොඳට WPS කියලා බටන් එකක් තියෙනවා මෙන්න මෙතන. හරිද? ඒ වගේම අපි බලමු මෙන්න මේකේ මේ වගේ router එක ඒකෙත් ඔයාලට සඳහන් කරලා තියෙනවා WPS කියලා බටන් එකක්. මේක හොඳට ඔබන්න පුළුවන් සද්දය තේනවා ඔයාලට. ඊට පස්සේ මේකෙත් මේ router එකෙත් මෙතන බටන් එකක් තියෙනවා මේකත් ඔබන්න පුළුවන්. ඉතින් ඔයා කරන්න ඕනේ දැන් ඔයාගේ router එක on එකේ තියෙන්නේ. දැන් ඔයාලගේ මේ router එක තියෙනවා ඔයාට ඔයාගේ phone එකත් එක්ක connect කරන්න password එකක් අවශ්‍ය වෙන්නේ නැහැ ඔයාට. හරිද? ඉතින් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙන්න මේ router එක අරගෙන මෙන්න මේ router එක කියන්නේ ඔයාලගේ තියෙන router එක අරගෙන බලන්න WPS button එක හොයාගන්න. ඒ button එක හොයාගෙන මේ button එක ඔබාගෙන ඉන්න. මේක හොඳට ඔබාගෙන ඉන්න. ඔබන්න කලින් ඔයාගේ phone එකේ settings වලට යන්න. හරිද? ඔයාගේ phone එකේ settings වලට. දැන් මම ඉන්නේ මගේ phone එකේ settings වල. ඔයාගේ phone එක Samsung phone එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැතිනම් OnePlus එකක්, Oppo, Xiaomi, තව Samsung අයම තියෙන මේ Huawei මොන phone එකක් වෙන්න පුළුවන්. මේ හැම phone එක මේක තියෙනවා. ඉතින් Wi-Fi කියන තැනට යන්න. Wi-Fi කියන තැනට ගියට පස්සේ ඔයාගේ Wi-Fi උඩින් off වෙලා නැන් තියෙන එක on කරගන්න. ඉතින් Wi-Fi වලට ගියට පස්සේ හොඳට බලන්න කොහේ හරි තියෙනවා WPS push button කියලා. දැන් මේ phone එකේ නම් පල්ලෙහා තියෙන්නේ. දැන් ඔයාගේ phone එකේ මෙතෙන් උඩින් menu එකක් ඇවිල්ලා එතනින් යන්න පුළුවන්. ඉතින් ගොඩක් කොහොම හරි වගේ Samsung phone එකක් නම් උඩින් තමයි ඔයාලට WPS button එක බලා ගන්න පුළුවන්. මේ phone එකේ මේක ඇවිල්ලා lava phone එක. මේ phone එක නම් පල්ලෙහා බලන්න WPS push button කියලා. ඉතින් ඔයා දැන් කරන්න ඕනේ ඔයාගේ router එක අතර ගන්න. ඔයාගේ router එක අතට අරගෙන මෙන්න මෙතන තියෙන WPS button එක මම ඉස්සෙල්ලා ඔයාලට පෙන්නවනේ. මේ button එක ඔබා ගන්න. ඔබාගත්තට පස්සේ ඒක අතාරින්න එපා. ඊට පස්සේ ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙනවා WPS push button මෙතෙන් යන්න. මෙතන ඊට පස්සේ ඔයාලට පේනවා දැන් ඔයාලට පේන Wi-Fi connect වෙලා නැහැ.
router එක මම මේක ඔබාගෙන ඉන්නේ. ඔයාලට පේනවා ඔන්න WPS succeed connecting to ඔන්න connect වුණා. ඔයාලට පේනවා connected to the Wi-Fi network dialog 4G. දැන් මම මේක okay කරනවා. ඔයාලට පේනවා Wi-Fi එක උඩින් connect වෙලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට මම පෙන්නුවේ කොහොමද අපි router එකකින් Wi-Fi connect කරන්න password එකක් නැතුව. ඉතින් දැන් මේකට කියන්නේ ඇත්තටම hack කියලා නෙවෙයි. මේක WPS බටන් එක හරහා කරන කනෙක්ට් කරන එකක් තමයි අපේ router එක කනෙක්ට් කරන එකක් තමයි අද මම ඔයාලට පැහැදිලි කරේ. ඉතින් මේ වගේ මේ router එක ඒ වගේම මේ router එක මම දැන් ඔයාලට පෙන්නුවා SLT router එක. ඒ on router එක හරහා අපිට මේ විදිහට password එකක් නැතුව අපිට Wi-Fi connect කරගන්න පුළුවන්. ඉතින් මේ දෙයට අනිවාර්යයෙන්ම අපේ device එක කියන්නේ router එක. router එක අපි ළඟ අපේ අල්ලන්න පුළුවන් දුරින් තිබ්බොත් අපිට මේ දේ කරන්න පුළුවන්. වා ඉන්න තැනක ඒ වගේ router එකක් තියෙනවා. ඉතින් ඔයාලට password අවශ්‍ය නැහැ. ලේසියෙන් connect කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා දැක්කා කොහොමද router එකකට password එකක් නැතුව අපේ ෆෝන් එක කනෙක්ට් කරන්න කියලා. ඉතින් මම කලිනුත් කිව්වා මේ ක්‍රමයට කියන්නේ Wi-Fi hack කියලා නෙවෙයි WPS බටන් එක ප්‍රෙස් කරලා අපේ ෆෝන් එකට කනෙක්ට් කරනවා. ඉතින් ගොඩක් අය මේක ගැන දන්නේ නැතුව ඇති කියලා මම හිතනවා. ඉතින් නොදන්න අයට මේක වැදගත් වෙයි. වීඩියෝ එක ඉවරයි. තව දෙයක් කියන්න ඕනේ iPhone වලට නම් අද මම කියලා දුන්න ක්‍රමය හරහා Wi-Fi connect කරන්න බෑ මේ විදියට. අපි ළඟ router එකක් තිබ්බත් ඒකේ password එක දාන්න නැතුව iPhone එකකට Wi-Fi connect කරන්න බෑ මම අද මේ වීඩියෝ එකේදී කියා දුන්න විදියට. එහෙනම් ගිහලා නම් ඔබට සුබ දවසක්. තවත් මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ගිහලා නම් බැලුව ඔක්කොටම ගොඩක්ම ස්තුතියි.